සුබ දවසක්. අපි බලමු Python install කරගන්නේ කොහොමද කියලා. Python install කරගන්න හරි. අපිට ෆෝන් එකට වෙන්න පුළුවන් නැත්නම් වෙබ් එකකින් Python compile කරගන්න කොහොමද කියලා බලමු අද. desktop machine එකක් නම් අපිට පුළුවන් මේ web browser එකට ගිහිල්ලා python.org website එකට ගිහිල්ලා 3 එකට වඩා ඉහළ version එකක් Python 3 වලට වඩා ඉහළ version එකට ගිහිල්ලා ඒකේ තියෙන setup එකක් download කරගන්න. download කරන සාමාන්‍ය software එකක් install කරාට පස්සේ ඔයාලට මේ computer එක on කරලා all programs වලට නැත්නම් Windows key එක ඔබලා මෙන්න මේ IDLE කියලා search කරොත් ඔයාලට edit එක ගන්න පුළුවනි. ඒකෙන් පස්සේ හරියට install වුණාද කියලා බලන්න print hello world කියලා type කරලා බලන්න. අන්ත වෙබ්සයිට් එකකට පෙන්නුවොත් එහෙම මේ තියෙන්නේ python.org වෙබ්සයිට් එකේ මේ downloads tab එක. ඒකට මේකින් වාට කැමති version එකක් යන 3 එකට වඩා ඉහළ version එකක් Python 3 වට වඩා ඉහළ version එකක් download කරගන්න පුළුවනි. download කරගත්තට පස්සේ IDLE කියලා search කරොත් ලැබෙන්න ඕන මෙන්න මේ වගේ window එකක්. ඔයා ඊට පස්සේ මෙන්න මේ print කියලා ඒක හරියට install වුණාද කියලා බලන්න print hello කියලා ගහලා බලන්න ඒක හරියට print වෙනවද කියලා. එහෙම වුණොත් ඔයාගේ පරිගණකයේ කම්පියුටර් එකට Python හරියට install වෙලා තියෙනවා. හරි. අපි එහෙම නැති වුණොත් ෆෝන් එකට හරිය නැත්නම් Python install නොකර online බලන්න පුළුවන් ක්‍රම කීපයක් බලමු. mobile app එකක් විතර Play Store ගියොත් එහෙම Python compilers කීපයක් පෙන්නනවා. මේක compile එකක්. එතකොට ඔයාට මේ compiler එක install කරලා ෆෝන් එකෙන් ඕනනම් අපි කියන මේ පාඩම් ඉගෙන ගන්න පුළුවන් type කරලා ඊට අමතරව මේ install නොකර computer එක laptop එකට install නොකර internet එකේදී web browser එකෙන් open කරලා මෙන්න මේ programmers.com එකේ Python compiler එකක් දීලා තියෙනවා. W3 එකේ දීලා තියෙනවා මේ Python compiler කියලා onecompiler.com එකේ තියෙනවා. මේ online compilers කීපයක් තියෙනවා. ඔයාලගේ laptop එකට හරි phone එකකට Python install කරන්න විදියක් නැත්නම් online උනත් මේ තියෙන coding type කරලා වැඩ කරන විදිය check කරගන්න පුළුවනි. මම ඊළඟ වීඩියෝ එකෙන් Python පාඩම එතකොට විවරණ කොටස කතා කරනවා. ඒකෙන් පස්සේ Python programming language එකේ තියෙන ඔය කොහොමද typing කරන විදිය program type කරන්නේ හදන්නේ කොහොමද කියලා අපි එක දෙකට කතා කරන්න යමු. ඊළඟ වීඩියෝෙන් බලන්න කොහොමද Python comment එකක් විවරණ type කරන්නේ කියලා.